ආයිබෝවන් කේෂ්බෝයි නාලිකාවට අපේ ආදරණීය දෙමව්පියන් හැමෝමම හරිම ආදරයෙන් පිළිගන්නවා. සෙල්ලම් බඩු කඩේකට ගියාම සමහර වෙලාවට අතරමං වුණා වගේ හැඟීමක් එනවා නේද? එක පැත්තකින් අධ්‍යාපනිකයි කියලා ලේබල් ගහලා අනිත් පැත්තෙන් මොළය වර්ධනය කරනවා කියනවා. ඉතින් මේ සෙල්ලම් බඩු කන්දරාව මැද්දේ අපේ දරුවට ඇත්තටම හොඳම දේ මොකක්ද කියලා හිතාගන්න බැරි වෙනවා. මේ අත්දැකීම ගොඩාක් දෙමාපියන්ට හුරු පුරුදු ඇති. හැබැයි ඉතින් බය වෙන්න කිසිම හේතුවක් නැහැ. අද අපි කතා කරන මේ කාරණා ටික ඉවර වෙද්දී ඔය ව්‍යාකූල බව නැති වෙලා දරුවට ගැළපෙනම දේ තෝරගන්න නියම පැහැදිලි බවක් ලැබී කියලා අපිට විශ්වාසයි. අපි කතා කරනවා නූතන අභියෝග ගැන, හොඳ සෙල්ලම් බඩුවක තියෙන ඕන රන් නීති ගැන, සරල සෙල්ලම් බඩු මොලේ ගොඩනගන්නේ කොහොමද කියලා ඔය වගේ හැමදේම. හරි. එහෙනම් අපි බලමු මේ කියන රන් නීති ටික. මේක හරියට සරල පිරික්සුම් ලයිස්තුවක් වගේ. ඕනෑම සෙල්ලම් බඩුවක් අතට ගත්තම මේ ටික මතක් කරගත්තොත් ඒක දරුවට ඇත්තටම හොඳද නැද්ද කියලා ලේසියෙන්ම තීරණය කරන්න පුළුවන්. මෙන්න නීති 3. මේවා ළමා සංවර්ධනය ගැන ලෝකයේ පිළිගත් ආයතන පවා අවධාරණය කරන දේවල්. පළවෙනි එක හැමදේටම කලින් ආරක්ෂාව. ඒක ගැන දෙපාරක් හිතන්න දෙයක් නැහැ නේද? සෙල්ලම් බඩුවේ ගාලා තියෙන තීන්ත විෂ සහිතද? පොඩි දරුවෝ හැමදේම කටේ දානවනේ. ඒ වගේම තමයි ලේසියෙන් ගැලවිලා එන පොඩි කෑලි තියනවද? ඒවා හුස්ම හිරවෙන්න ලොකු අවදානමක්. ඉතින් ආරක්ෂාව තමයි අංක 1. දෙවනි රීතිය තමයි සෙල්ලම් බඩුව විවෘත එකක්ද කියන එක. ඒ කිව්වේ හිතන්නකෝ එකම සින්දුවක් කියන සෙල්ලම් බඩුවක් ගැන. එකෙන් කරන්න පුළුවන් එකම දේ බොත්තම ඔබන එක විතරයි. ටික වෙලාවකින් දරුවට ඒක එපා වෙනවා. ඒක තමයි සංවෘත අවසාන කියන්නේ. හැබැයි අනිත් පැත්තෙන් ලී කෑලි ටිකක්, බ්ලොක් සෙට් එකක් ගැන හිතන්න. ඒකෙන් ගෙයක් හදන්න පුළුවන්, පාලමක් හදන්න පුළුවන්. දරුවාගේ පරිකල්පනයට සීමාවක් නැහැ. අන්න ඒකට තමයි විවෘත අවසාන කියන්නේ. ඒ නිදහස දෙන සෙල්ලම් බඩු වලින් තමයි නිර්මාණශීලීත්වය ඇත්තටම වර්ධනය වෙන්නේ. තුන්වෙනි සහ අවසාන රන් රීතිය. සෙල්ලම් බඩුව පුඩුවන් තරම් අඩු තාක්ෂණික එකක් වෙන්න ඕන. ඒ කිව්වේ බැටරි, ස්ක්‍රීන් වගේ දේවල් නැති තරමට හොඳයි. ඇයි ඒ? මේ බලන්න ඇමරිකානු ළමා රෝග විද්‍යා ඇකඩමිය කරපු අධ්‍යයනයකින් කියවන දෙයක්. ඉලෙක්ට්‍රොනික සෙල්ලම් බඩු එක සෙල්ලම් කරද්දී දෙමාපියන් දරුවත් එක්ක කතා කරන එක ඒ සෙල්ලමට සම්බන්ධ වෙන එක අඩු වෙනවලු. හැබැයි සරල සෙල්ලම් බඩුවක් එක්ක ඒ හිස්තැන පුරවන්න වෙන්නේ දෙමාපියන්ටයි දරුවටයි. අන්නේ කතාබහ ඒ සම්බන්ධය තමයි හරිම වටින්නේ. හරි. අපි දැන් හොඳ සෙල්ලම් බඩුවක් තෝරගන්න රන් නීති 3ක් ඉගෙන ගත්තා. ඒත් ඇයි මේ සරල සෙල්ලම් බඩු මෙච්චර වැදගත්? මොනවද කියන ප්‍රශ්නෙන් අපි දැන් ඇයි කියන ප්‍රශ්නෙට යමු. මේක පිටිපස්සේ තියෙන විද්‍යාව, දරුවාගේ මොළයට වෙන බලපෑම ගැනයි අපි දැන් කතා කරන්න යන්නේ. මේක හද්දි ඇත්තටම පුදුම හිතෙන දෙයක්. දන්නවද දරුවෙක්ගේ ජීවිතයේ මුල් අවුරුද්දවලදී යාගේ මොළය ඇතුලේ තත්පරයකට අලුත් ස්නායු සම්බන්ධතා මිලියනයක් විතර හැදෙනවා. මිලියනයක්. ඒක හරියට මොළය ඇතුලේ පුංචි පාරවල් හැදෙනා වගේ. දරුවා ලබන හැම අත්දැකීමක්ම ඒ පාරවල් ශක්තිමත් කරනවා. ඉතින් හිතන්න සෙල්ලම් කරන එක මේ ක්‍රියාවලියට කොයිතරම් බලවත් උත්තේජනයක් දෙනවද කියලා. බලමු මේක ඇත්තටම වැඩ කරන්නේ කොහොමද කියලා. දරුවෙක් සරල ලී කෑල්ලක් අතට ගන්නවා. මුලින් මේක නිකන් ලී කෑල්ලක්. ඊළඟට දරුවගේ මොළයට සිද්ධ වෙනවා ඒක කාර් එකක් විදිහට මවා ගන්න. අන්න ඒකට කියනවා වියුක්ත චින්තනය කියලා. මේ මවා ගැනීම සිද්ධ වෙද්දී මොළයේ ගැටලු විසඳන සැලසුම් කරන කොටස සක්‍රිය වෙනවා. ඒක හරියට මොළයට කරන ව්‍යායාමයක් වගේ. අන්නේ පුංචි ව්‍යායාම වලින් තමයි අනාගතයේ ලොකු ගැටලු විසඳන්න අවශ්‍ය අඩිතාලම වැටෙන්නේ. හරි, න්‍යාය කතා කරා ඇති. දැන් අපි බලමු ප්‍රායෝගිකව මොනවද කරන්න පුළුවන් කියලා. දරුවාගේ වයසටයි එයා ඉන්න වර්ධන මට්ටමටයි හරියන්න මොන වගේ සෙල්ලම් බඩුද තෝරන්න ඕන. මෙන්න දෙමාපියන්ට හරිම ප්‍රයෝජනවත් වෙන මඟ පෙන්වීමක්. ඔන්න බලන්න. මේ වගුවෙන් ඒක හරිම පැහැදිලි. මාස 0 ඉඳන් 12 දක්වා ඒ කියන්නේ බිලිදු කාලෙදී දරුවා ලෝකයේ අඳුනගන්නේ තමන්ගේ ඉන්ද්‍රියන් වලින්. ඒ නිසා සද්දයක් එන රැටල් එකක්, අතපත ගන්න පුරුවන් මෘදු පොතක් වගේ දේවල් ඒගොල්ලන්ගේ සංවේදන උත්තේජනය කරනවා. ඊළඟට අවුරුදු 1 ඉඳන් 3 වෙනකල් ඒගොල්ලෝ හේතුව සහ ඵලය ගැන ඉගෙන ගන්න කාලය අවුරුදු 3 ඉඳන් 6ට යද්දි ඒගොල්ලන්ගේ පරිකල්පනා ලෝකය හරිම විශාලයි. ඉතින් චිත්‍රාන්දින උපකරණ, ප්ලේඩෝ වගේ දේවල් ඒ පරිකල්පනයට පියාඹන්න උදව් කරනවා. දෙම අපි කතා කරන්න යන්නේ හරිම වැදගත් දෙයක් ගැන. හොඳම සෙල්ලම් බඩු හොයාගන්න හැමතිස්සෙම ලොකු සල්ලි වියදම් කරලා සෙල්ලම් බඩු කඩවල් ගන්න යන්න ඕනේ නැහැ. ඇත්තටම සමහර වෙලාවට හොඳම සෙල්ලම් බඩු තියෙන්නේ අපේ කුස්සියේ, එහෙම නැත්නම් අපේ මිදුලේ. මේවා දරුවාගේ පරිකල්පනය අවුස්සනවා විතරක් නෙවෙයි, අපේ සංස්කෘතියට දරුවාව හරි අපූර්වට සම්බන්ධ කරනවා. හිතන්න ලොකු කාඩ්බෝඩ් පෙට්ටියක්. ඒක දරුවෙකුට ගෙයක්,
නැවක් නැත්තම් රොකට් එකක් වෙන්න පුළුවන්. කුස්සියේ තියෙන ප්ලාස්ටික් බෝතල් මූඩි, බාල්දි ඒවයින් කොච්චර දේවල් කරන්න පුළුවන්ද? ආනයනය කරපු ප්ලාස්ටික් සෙට් එකට වඩා අපේ සාම්ප්‍රදායික මැටි සෙල්ලම් මුටි ටිකක් කොච්චර වටිනවද? ඒකෙන් දරුවා වැලි වතුර මඩ එක්ක ගැටෙනවා, ස්වභාව ධර්මයේ එක්ක සම්බන්ධ වෙනවා. අතින් මහපු රෙදි බෝනික්ෙක් දරුවාට දෙන උණුසුම ප්ලාස්ටික් බෝනික්ෙකුට දෙන්න බෑ. ඒ වගේම තමයි ඔලින්ද කෙලිය, පංච කෙලිය වගේ අපේ පාරම්පරික ක්‍රීඩා. හරි. අපි ගොඩක් දේවල් ගැන කතා කරා. රන් නීති, මොලේ විද්‍යාව. දැන් වෙලාව හරි මේ හැම දෙම එකතු කරලා අපි අද කතාවේ වැදගත්ම නිගමනයට එන්න. දරුවෙකුට ලැබෙන්න පුළුවන් බලවත්ම වටිනාම සෙල්ලම් බඩුව ඇත්තටම මොකක්ද? මොකක් වෙන්න පුළුවන්ද? මොහොතක් හිතන්න. මිලා අධික සෙල්ලම් බඩුවක්ද? අධ්‍යාපනික කියලා ලේබල් ගහපු ගැජට් එකක්ද? මොකක්ද? පිළිතුර තියෙන්නේ මේ උපුටා දැක්වීමේ. ඇමරිකානු ළමා රෝග විද්‍යා ඇකඩමිය කියන විදිහට විද්‍යාත්මක අධ්‍යයනයන් ඔක්කොම වගේ ඔප්පු කරලා තියෙන්නේ දරුවෙක් තනියම සෙල්ලම් කරනවට වඩා දෙමාපියන් එක්ක සෙල්ලම් කරන එක තමයි එයාගේ සංවර්ධනයට බලපාන්න කියලා. ඒ කියන්නේ ඇත්තටම වැදගත් සෙල්ලම් බඩුව නෙවෙයි. වැදගත් වෙන්නේ ඒ සෙල්ලම් බඩුව වටේ ගොඩනගෙන දෙමාපියනුයි දරුවයි අතර තියෙන ඒ සම්බන්ධය. ඒ කතාබහ, ඒ සිනාහව. අන්න ඒක තමයි නියම මැජික් එක. එහෙම බැලුවම දරුවාගේ හොඳම සෙල්ලම් බඩුව ඒ ඔබයි. ඉතින් මීලක වතාවේ සෙල්ලම් බඩුවක් අතට ගත්තම මේ ප්‍රශ්නය හිතෙන් අහගන්න. මේ සෙල්ලම් බඩුවට මොනවද කරන්න පුළුවන් කියන එක නෙවෙයි, මගේ දරුවට මේ සෙල්ලම් බඩුවත් එක්ක මොනවද කරන්න පුළුවන් කියන එක. වැදගත් වෙන්නේ සෙල්ලම් බඩුවේ දක්ෂකම නෙවෙයි, ඒකෙන් දරුවාගේ පරිකල්පනයට දෙන නිදහසයි.